YouTube channel ආරම්භ කරන ගොඩ දෙනෙක්ගේ සැබෑ බලාපොරොත්තුව වෙන්නේ කෙසේ හෝ තමන්ගේ YouTube channel එක කිසියම් ආදායමක් උපයන තැනකට ගන්න. හැබැයි YouTube ආයතනය පසුගිය කාලවකවානුවේදී මේ සඳහා කිසියම් කොන්දේසි මාලාවක් ඉදිරිපත් කළා. මොනවද මේ කොන්දේසි? පළවෙනි එක තමයි මාස 12ක් ඇතුළත subscribes 1000ක් ඉන්න ඕනේ. දෙවෙනි කොන්දේසිය තමයි මාස 12ක් ඇතුළත නැරඹුම් පැය 4000ක් සම්පූර්ණ කරන්න ඕනේ. ඇත්තටම මේක ලේසි පාසු වැඩක්ද? නෑ. මේක ඇත්තටම ලේසි පාසු වැඩක් නන් නෙමෙයි. ඒත් අද අපි මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ කිසිම කරදරයක් නැතුව මේ ටාගට් එකට යන්නේ කොහොමද කියලා. ගොඩ දෙනෙක් YouTube channel වලින් මේ ගැන කතා කරලා තිබුණත් ඇත්ත තොරතුරු නම් ලැබෙන්නේ ගොඩක් අඩු ප්‍රමාණයක්. විවිධාකාර බොරු ප්‍රචාර විවිධ ක්‍රම මගින් ගොඩ දෙනෙකුගේ මුදල්ද අහිමි වූ අවස්ථාවෙමටයි. ෆේක් ක්‍රම මගින් views subscribes ගන්න ක්‍රම කොච්චර කියලා දුන්නත් හොඳින් මතක තියාගන්න YouTube ආයතනය මේ සියල්ල නිරීක්ෂණය කරනවා. මේ සියල්ල නිරීක්ෂණය කිරීමෙන් ඔබ වැරදිකාරයෙක් වුවහොත් ඔබගේ YouTube channel එක පවා අහිමිවීමට ඉඩ තියෙනවා. අන්න ඒ නිසාම තමයි ඉතා පහසු පියවර 10ක් අපි ඕගලන්ට මේ වීඩියෝ එක මගින් කියලා දෙන්නේ. අංක 1 ඔබ මුලින් මේ කරන්න යන දේ ගැන ඔබට 100% විශ්වාසය සහ උනන්දුව උපරිම කැපකිරීම කිරීමට සූදානම් විය යුතුයි. අංක 2 ලොකු ආම්පන්න මිලදී ගන්න හදන්න එපා. ඔබගේ අතේ තියෙන ජංගම දුරකථනයේ පරිගණකය මේ වැඩේ ආරම්භයට ඉතාමත් ප්‍රමාණවත්. අංක 3 තමන් මේ කරන්න යන දෙයට ගැලපෙන හොඳ නමක් තීරණය කරන්න. ඒ අනුව තමන්ගේ YouTube channel එක හදාගන්න. අංක 4 ඔබගේ YouTube channel එකට හොඳ logo එකක්, ඒ වගේම channel art එකක් යොදා ගන්න. ඒක නරඹන්නන් ආකර්ෂණය වන මට්ටමේ එකක් වන තරමට ඔබට ලැබෙන ප්‍රතිලාභ ඉහළ වෙනවා. අංක 5 අනෙක් සමාජ මාධ්‍ය භාවිතා කරන්න. උදාහරණයක් වශයෙන් Facebook, Twitter, Instagram සමාජ මාධ්‍යවල ඔබගේ channel එක නමින් ගිණුම් ආරම්භ කරන්න. ඔබගේ යාළුවන්ට එයට ආරාධනා කරන්න. අලුත් වීඩියෝ අප්ලෝඩ් කර සැනින් එම සමාජ මාධ්‍යවලදී ෂෙයා කරන්න. අංක 6 හැකිතාක් 100% තමන්ගේ නිර්මාණ පමණක් කරන්න. ප්‍රසිද්ධ පුද්ගලයන් ඔවුන්ගේ ගීත පින්තූර යොදාගෙන කරන නිර්මාණවලදී ප්‍රවේශම් වන්න. යම් හේකින් ඔවුන් විසින් නීතිමය පියවර ගතහොත් ඔබගේ YouTube channel එක පවා ඔබට අහිමි වී යයි. අංක 7 නරඹන්නන්ගේ ආකර්ෂණය සඳහා ඔබගේ වීඩියෝ පුළුවන් තරම් HD quality නිර්මාණය කරන්න උත්සාහ කරන්න. අංක 8 ඔබ වීඩියෝවක් අප්ලෝඩ් කර පසු ඒට සුදුසු ටයිටල් එකක් යොදන්න. මේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් යෙදීම ඉතා වැදගත්. මේට හේතුව ඔබගේ වීඩියෝ සර්ච් කිරීමට පහසු වෙනවා. ඒ වගේම නිතර සර්ච් කිරීමෙන් වීඩියෝ ඉදිරියට ඒමේ ඉඩකඩත් වැඩි වෙනවා. අංක 9 මේ සියල්ල අවසන් වූ පසු ඔබගේ නිර්මාණයට thumbnail එකක් යෙදීමට සිද්ධ වෙනවා. ඒ සඳහා ඔබගේ රූපරාමුවේම කොටසක් යොදා ගන්නවාට වඩා ඒ සඳහා සිත් ඇදගන්නා සුළු ආකාරයෙන් නිර්මාණයක් ඇතුළත් කිරීම ඉතාමත් වැදගත් වෙනවා. අවසාන වශයෙන් මේ සියලු දේට වඩා ඔබගේ ඉවසීම වැදගත් වෙනවා. subs views කීයද හොයා බලන කාලය ඔබගේ නව නිර්මාණ වලට වැය කරන්න. දින නව නිර්මාණ ඔබගේ ගිණුමට එක් කරන්න. එමගින් ඔබ බලාපොරොත්තු වෙන ඉලක්කය ඔබට ඉක්මනින් සාර්ථක කරගන්න පුළුවන් වෙනවා. මෙහි අප විසින් සඳහන් කළ දේවල් ගැන වැඩි විස්තර අවශ්‍ය නම් මෙම වීඩියෝයේ ඇති කමෙන්ට් සෙක්ෂන් එක වෙත ඔබගේ අදහස් යොමු කරන්න. අපි සූදානම් ඔබට සහාය වන්න. අප ඔබ වෙත ලබා දුන් තොරතුරු වැදගත් කියා සිතුනා නම් අපගේ YouTube channel එක subscribe කර දිගටම අප සමග රැඳී සිටින්න. ස්තුතියි.